ඔයාගේ ප්‍රසන්ටේෂන් එකට මේ වගේ ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. මුලින්ම ස්ලයිඩ් එක right click කරලා මෙතනින් grid and guides. ඊට පස්සේ මෙතනින් add vertical guide. එතකොට මෙන්න මේ වගේ අපේ ස්ලයිඩ් එකේ guidelines appear වෙනවා. ඊට පස්සේ ඔයා shape එකක් insert කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට insert shapes. ඊට පස්සේ මෙන්න මේ විදිහට rectangle එකක් ඇඳ ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක adjust කරගන්න. ඊට පස්සේ අපේ rectangle එකේ outline එක මෙන්න මේ විදිහට no outline කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ shape එක right click කරලා format shape. ඊට පස්සේ මෙතනින් fill. ඊට පස්සේ මෙතනින් gradient fill. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ gradient stop positions වලට කළු පාට color එක දෙන්න. ඉතින් ඔයාලා මේ පළවෙනි stop position එකටයි දෙවෙනි stop position එකටයි හතරවෙනි stop position එකටයි කළු පාට මෙන්න මේ විදිහට select කරන්න. ඊට පස්සේ ඔයාලා මේ එක එක position එකට මෙන්න මේ විදිහට parameter set කරන්න. එතකොට මේ පළවෙනි stop position එකට ඔයාලා දෙන්න ඕනේ position එක බිඳුව, transparency එක 100. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනි position එකට ඔයාලා දෙන්න ඕනේ position එක 56, transparency එක 80. ඊට පස්සේ මේ හතරවෙනි position එකට ඔයාලා දෙන්න ඕනේ position එක 100, transparency එක 60. හරි, ඊළඟට ඔයාලා මෙන්න මේ තුන්වෙනි stop position එකට මෙන්න මේ විදිහට සුදු පාට color එක set කරන්න. ඊට පස්සේ ඒකේ position එක 80ත් transparency එක 70ත් විදිහට set කරන්න. හරි, ඊට පස්සේ ඔයාලගේ shape එක මෙන්න මේ විදිහට ඔයාලගේ text එකේ හැටියට adjust කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලා මේ shape එක මෙන්න මේ විදිහට right click කරලා copy කරලා ඔයාලගේ ඊතුරු slides වලටත් මෙන්න මේ විදිහට paste කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ slides ටික මෙන්න මේ විදිහට select කරන්න. ඉතින් ඔයාලට පුළුවන් shift key එක press කරගෙන click කරා නම් මේ slides ටික select කරගන්න. ඊට පස්සේ ඔයාලගේ slide ටික ඔක්කොම select වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනේ transition එකක් add කරන එක. ඔයාලා මෙන්න මේ විදිහට transitions යන්න. ඊට පස්සේ ඔයාලා add කරන්න ඕනේ මෙන්න මේ page scroll කියන transition එක. මම මෙන්න මේ විදිහට transition එක add කරනවා. හරි, අපේ presentation එක අපි හදලා ඉවරයි. බලමු කොහොමද මේක slide show එකේ play වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ වගේ PowerPoint tips දැනගන්න ඕන නම් ඔබ like subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.